सुब दवसा केल पिलिगानमा रनहांड यूट्यूब नालिकाव नरमन सीलुम देनाव इतिन अपि अद ओयालतेक कताकरान बलापुरुत्तु वेन्ने महासोहन बलकाय नमिन हंदुन्वन श्रीलंका युद्ध हमुदा विशेष बलकाय गेनाई एहमनां अपि यमु अद वीडियो एकट असुव दशके मुलभागेदी उत्तरकोरियातुल आरंभवुनु ईलाम युद्धय निमावदुटुवे 2009 वसरेदी एम कालसीमावतुल त्रस्तवादीन समग गोडबीमे कल सटन्वलदी श्रीलंका युद्ध हमुदाव सुविशेषी कार्यभारयक् इटुकला एहिदी कैपी पेनिन सेवावक् इटुकल श्रीलंका युद्ध हमुदावट अयत् विशेष बलकाय श्रीलंका युद्ध इतिहासय तुल बिहुनु वीर सेबलुन किहिप देनेकुम बिहिकला ए अतरिन जनरल महेश सेनानायक मेजर जनरल गामिनी हेट्टियारच्ची कर्नल फास्ली लाफीर लुतिनन कर्नल ललित जयसिंह वैनी वीरवान इता प्रसिद्धाय 1983 वसरेदी पमन एविलीगिय ईलाम युद्धय इन वसर देककट पमन पसुव वडा दरुणु अतट हेरुना विदेश आधार लबीम निसा कोटि संविधानय वडात शक्तिमत् वेमिन पेवति अतर एहि प्रतिफलयक् वशयेन ओउन नवीन पन्ने अवियायुध योदागिन हमुदा कंदवुरुवलट प्रहार एल्ल करन्नट पटन गत्ता एसेम ओउन सरन्वलदी दियुनु गरिल्ला क्रम अनुगमनय कला श्रीलंका युद्ध हमुदावट कोटि त्रस्तवादीन समग सटन किरीम प्रबल अभियोगयक् वुन हेयिन एदा गरिल्ला सटन क्रम मनाव प्रगुण कल बलकायक अवश्यतावय मतु वुना 1985 वसरेदी पमन विशेष बलकाय बिहिवन्नी एम अभियोगय जय गनीमे प्रतिफलयक् वशयेन 1985 वसरेदी मेजर गामिनी हेट्टियारच्ची यटते क्षणिक विहिदुम बलकाय आरडीएफ नमीन सामाजिकयन 38 दिनकुगेन समन्वित कुडा एककयक् निर्माणय वुन एम बलकायट फास्ली लाफीर अजित पेरेरा रोहन विजयसिंह वैनी दक्ष रणवीरवान ऐतुलत्व सिटी अतर एम बलकायट अयत्नु भटयंट गनेमुल्ल कमांडो रेजिमेंतु कंदवुरेदी मूलिक पुहुनुव लबा दीमेन अनतुरुव मेम पिरिसट पुहुनुवीम लबा दुन्ने विदेश उपदेशकयन्गेन वागेनाय पसुकलक ब्रिगेडियर डेन्सिल कोब्बैकडुवगे मगपेन्वीम यटते मेम बलकाये बट पिरिस 38 सिट 68 दक्वा वैडी करनु लबू अतर पिरिस बलय वैडीवीमेन पसुव मेहुम कटयुतु सिदु किरीमे पहसुव सदहा मेम बलकाये चार्ली ब्राओ सह अल्फा लेस कंडायम तुनकट वेन करनु लबू अतर एम कुडा कंडायमवल अनदेन्नन लेस क्रिया कले रोहन विजयसिंह फास्ली लाफीर अजित पेरेरा यन नीलधारीन तिदेनाय क्रमयेन वेहदेगिय बलकाये नम 1986 वसरे डिसेंबर मासे वन विट विशेष बलकाय नमिन वेनस करनु लबुवा एदा सिट श्रीलंका युद्ध हमुदा वेनुवेन विशेषित सेवावक् कल मेम बलकायट प्रधान राजकारी किहिपयक् पेवरी तिबुनु मेम बलकायट पेवरी तिबुनु प्रधानतम राजकारी बवट पत्तुने बुद्धि तोरतुरु रेस्किरीम सह प्रहार एल्ल किरीमाय मेम राजकारी वलट सतुरान्गे प्रधान कंदवुरु पिलिबंदव तोरतुरु सतुरान्गे क्रियाकारकम पिलिबंद तोरतुरु ओंगे अवियायुध संगवा तिबिन स्थान पिलिबंद तोरतुरु प्रधान सन्निवेदन मध्यस्थान पिलिबंद तोरतुरु सेपैम ऐतुलत् वुना एसेम सतुरान्गे प्रधान नायकयन सह कंदवुरु इलक्क कर प्रहार एल्ल किरीमद मौंट पेवरुनु राजकारी अतर प्रधान वुवा सामान्ययेन मेम बलकाये सेबलुन मेहेयुम सदहा योदवा गनु लबुवे 8 दिनकुगेन समन्वित कुडा कंडायम लेसयि बोंब ऐटवीम सतुरा वलदमा ऐति आयुध सोया गनीम तुवालू बटयंट प्रतिकार किरीम संज्ञा पिलिबंदव सोया बैलीम वेनी राजकारी संदहा मेम सैम कंडायमकम पुपुरन द्रव्य संज्ञा सह वैद्य वेनी अंश संबंधेन मना दनुमक् तिबु बटयन ऐतुलत् कर तिबुना बटयन कुडा कंडायम वशयेन मेहुम वलट यवीम प्रधानतम हेतुवक् उने सतुराट कुडा कंडायमक पहसुवेन सोया गनीमट तिबुनु अपहसुकम निसाय 80 दशके अगभागे वन विट अपगे युद्ध हमुदावन सतुव नवीन संज्ञा उपकरण तिबुने नै एम निसा अपे हमुदावन भाविता कल पणिविड होमारु यंत्रवल रहस्य भावे अविनिश्चित तत्वेग तिबुना एसेम एम यंत्रवलिन पणिविड होमारु किरीमट हेकियुने किलोमीटर 15क उपरिम सीमावकट पमन वू अतर सेबलुन अदाल सीमावेन एपिटट गिय विट मूलस्थाने समग संबंधता एन हिटि विट हादिसि अवस्थावल संबंधता बिंद वैटीम निसा सेबलुन विविध दुष्करतावलट मुहुण दुन सैम विटम सूक्ष्म आयुरिन क्रियात्मक वू विशेष बलकाय सेबलुन सतुराट नोदेनेनसे प्रहार एल्ल किरीमट पुरुदुव सिटिया नमुत एकल अपे हमुदावन सतुव हंड नुनगिनसे प्रहार एल्ल कल हेकि अवियायुध नोतिबुनु अतर एम निसा तिरणात्मक मेहुम वलदी विशेष बलकाय सेबलुन अपहासुतावेट पत्तुन ईलंगट मेम सेबलुन मुहुण दुन विशालतम अभियोगय ने गमन मार्गे सोया गनीमे गटलुवाय अदमेन एदा जीपीएस ताक्षणे नोतिबुनु निसा सेबलुनगे गमन मग सोया गनीमट परिमाण सितियम भाविता कला नमुत एम सितियम 100% निवरदि नोउनु निसा ओउन
විවිධ අකරතැබ්බයන්ට මුහුණ දුන්නා. කොටි සංවිධානය තව තවත් පුළුල්වන විට ඔවුන්ට එරෙහිව සටන් කිරීම සඳහා අපගේ හමුදාවන්ට මහත් පරිශ්‍රමයක් දැරීමට සිදු වූ අතර මේ සැලකිල්ලටගත් හැමිල්ටන් වනසිංහ යුද හමුදාපතිවරයා එකල හමුදාවේ සිටි තවත් දක්ෂ සෙබළුන් පිරිසක් විශේෂ බලකායට අනුයුක්ත කළා. එම යුගයේදීම විශේෂ බලකා පුහුණු පාසලක් ආරම්භ කර එයට 250ක ගෙන්නියුත් කණ්ඩායමක් බඳවාගෙන මින්නේරිය කඳවුරේදී විශේෂ පුහුණුවක් ලබා දුන්නා. ඉන්පසු එම කණ්ඩායමෙන් 135 දෙනෙකු විශේෂ බලකායට බඳවාගත් අතර මෙසේ දිගින් දිගටම සිදු වූ බඳවා ගැනීම නිසා 80 දශකයේ අවසන් වන විට සෙබළුන් 500 දෙනෙකු පමණ විශේෂ බලකායට අනුයුක්තව සිටියා. පසුව විශේෂ බලකාය යටතේ නිර්මාණය වුණු සුවිශේෂී බලකායන් ලෙස ස්නයිපර් කණ්ඩායම 1990 වසරේ පළමුවෙනි විශේෂ බලකාය යටතේ කිමිදුම් කණ්ඩායම 1994 වසරේ දෙවැනි විශේෂ බලකාය ලෙසත් දුරදිග විහිදුම් බලකාය 1996 වසරේ තුන්වැනි විශේෂ බලකාය ලෙසත් හඳුන්වන්නට පුළුවන්. ස්නයිපර් කණ්ඩායම පළමුවෙනි විශේෂ බලකාය. විශේ෷ බලකායේ සතුටුදායක ජයග්‍රහණයන් නිසා යුද හමුදාවේ විශේෂ පිළිගැනීමක් ලැබුණු අතර ඒ තවත් වර්ධනය කිරීමේ අවශ්‍යතාවය ඇති වූ නිසා යුද හමුදාපති ජෙනරාල් වනසිංහ විසින් හමුදාවේ ඉන දක්ෂ සෙබළුන් විශේෂ බලකායට බඳවාගත් අතර ඒ කාලයේම විශේෂ බලකා පුහුණු පාසලක් ආරම්භ කළ අතර 250ක පමණ කණ්ඩායමක් බඳවාගෙන මින්නේරියේ පුහුණුවකින් පසු 135ක් පමණ බඳවා ගැනුනි. 89 කාලය වන විට විශේෂ බලකාය 150කට අධික සෙබළු සංඛ්‍යාවකින් යුක්ත වූ අතර මෙලෙස බඳවා ගැනීම සිදු කළ 500ක් පමණ සෙබළ කණ්ඩායමක් ගොඩ නැගුව අතර එය පළමුවෙනි විශේෂ බලකාය ලෙසයි හැඳින්වුනේ. එහි මූලස්ථානය නාවුල පිහිටි අතර 1990 දශකයේ වන විට විශේෂ බලකායේ ස්නයිපර් කණ්ඩායම බිහි කළා. කිමිදුම් කණ්ඩායම දෙවැනි විශේෂ බලකාය 1995 වසරේදී සංග්‍රාමික කිමිදුම් පාඨමාලාවක් හදාරා සිටි ලුතිනන් සුසිත් කන්ගොඩ ආරච්චිගේ ප්‍රධානත්වයෙන් දෙවැනි විශේෂ බලකා කිමිදුම් කණ්ඩායමක් ගොඩනැගීමෙන් සහ ගොඩින් සතුරා සමග සටන් කිරීමට අවශ්‍ය ශක්තිය ලබාගත් විශේෂ බලකාය ගුවනින් හරඹ කිරීම සඳහා පැරෂුට් බටයින් රසක්ද නිර්මාණය කළා. මේ විදිහට ශක්තිමත් කළ විශේෂ බලකායේ එකෝ බලගණය කපිතාන් උපුල් වීරසිංහගේ නායකත්වයෙන් ගොඩනැගුවා. එය විශේෂ නිලධාරීන් 28 දෙනෙක් සහ සෙසු නිලයන් 498කින් සමන්විත වුණා. එහි ප්‍රථම අනදින නිලධාරී ලෙස රාජ් විජේසිරි කටයුතු කළ අතර ඒ ත්‍රිකුණාමලයේ ආරම්භ කළා. දුරදිග විහිදුම් බලකාය තුන්වෙනි විශේෂ බලකාය 1996 වසරේදී රාජ් විජේසිරි දෙවැනි විශේෂ බලකායෙන් කොටසක් අරගෙන දිගුදුර විහිදුම් බලකාය කිලිනොච්චේදී ආරම්භ කළ අතර කපිතාන් චන්න වඩුගේ ප්‍රධානත්වයෙන් ෆොක්ස් ට්‍රොට් බලගණය පිහිට වූ අතර මෙලෙස විශේෂ පුහුණු කිරීම් වලින් ගොඩබිම මුහුද සහ ගුවන ජයගත හැකි විශේෂ සෙබළ පිරිසක් නිර්මාණය වුණා. විශේෂ බලකා සෙබළුන් පරම වීර විභූෂණයෙන් පිදුම් ලද අවස්ථා. ශ්‍රී ලංකා යුද හමුදාව ගුවන් හමුදාව හා නාවික හමුදාවේ සෙබළෙකුගේ හෝ නිලධාරියෙකුගේ වීරත්වයේ උදෙසා පිරිනැමෙන ඉහළ මහා ගෞරවාන්විතම සම්මානය වන්නේ පරම වීර විභූෂණ පදක්කම. මෙරට යුද හමුදා ඉතිහාසය තුළ පරම වීර විභූෂණ සම්මානය ලබාගත් විශේෂ බලකායේ වීරෝදාර රණවිරුවන් 5 දෙනෙකු හමු වන කර්නල් ෆස්ලි ලාෆි 1996 ජූලි 18 වනදා කොටි ත්‍රස්තවාදීන් මොළතිව් කඩවුරට දරුණු ප්‍රහාරයක් එල්ල කර අතර එම දරුණු ප්‍රහාරයේ මැඩපැවැත්වීම සඳහා ත්‍රිවිධ පහර නම් හදිසි මෙහෙයුමක් දියත් කළා. ඒ වන විට ත්‍රිවිධ හමුදාවේම ශක්තිය එක්කර සතුරාගේ ප්‍රහාරයන් හමුවේ නොසලුණු ලාෆි රැතුළු පිරිස හෙලිකොප්ටර් මගින් තමත් අසීරුවෙන් සතුරාගේ භූමි ප්‍රදේශයට ගොඩ බැස කොටි ත්‍රස්තවාදීන්ගෙන් එල්ල වුණු දරුණු ප්‍රහාරයන් හමුවේ තුවාල ලැබූ ලාෆි එම තුවාලද නොතකා තම සගයන් දිරිමත් කරමින් සතුරාට ප්‍රතිප්‍රහාර එල්ල කරා. එදා සිය දිවි පරදුවට තබා සටන් කළ මෙම වීරයා අවසානයේ මරුමුවටපත් වූ අතර ඔහු ජීවිත පරිත්‍යාගයෙන් මව්බිම වෙනුවෙන් සිදු කළ අනගිභවනීය මෙහෙවර උදෙසා 1996 ජූලි 19 පරම වීර විභූෂණ සම්මානයෙන් පිදුම් ලැබුවා. මේජර් ලලිත් ජයසිංහ දිගුදුර මෙහෙයුම් සඳහා විශේෂ දක්ෂතාවයක් දක්වූ නිලධාරියෙකුණු ලලිත් ජයසිංහ 2008 නොවැම්බර් මාසයේදී තිරනාත්මක මෙහෙයුමකට සහභාගී වූ අතර එහිදී ජයසිංහ ඇතුළු පිරිස සූක්ෂමව සතුරාගේ බල ප්‍රදේශය තුළ කිලෝමීටර් 40ක් පමණ දුරකට ගමන් කර ප්‍රහාරයන් එල්ල කිරීම සිදු කර පළමු මෙහෙයුම සාර්ථකව නිම කළ අතර එයින් නොනවති දෙවැනි ප්‍රහාරයන් දියත් කළ අතර එම ප්‍රහාරයට කොටි ත්‍රස්තවාදීන් එල්ල කළ ප්‍රතිප්‍රහාර හමුවේ ජයසිංහ විරුවා තුවාල ලැබුව නමුත් ඔහු සිය වේදනාවන් නොතකමින් තම සහෝදර සෙබළ පිරිසට අභීත නායකත්වයක් ලබා දුන් නමුත් ජයග්‍රහණය ලබා ගැනීමට නායකත්වයේදී මව්බිම වෙනුවෙන් තම ජීවිතය පූජා කළ අතර යුදබිමේ පෑ වීරත්වේ නිසා 2012 මැයි මාසයේ 19 වෙනිදා පරම වීර විභූෂණ සම්මානය හිමි වුන් මේජර් කේ ඒ ගමගේ 2009 අප්‍රේල් මැද භාගයේ වන විට සතුරාව නන්දිකඩල් ප්‍රදේශය තුල සිරකර තැබීමට අපගේ යුද හමුදාවන්ට හැකියාව ලැබුණා. නමුත් ඒ වන විට කොටි ත්‍රස්තවාදීන් මිනිස් පවුරක් සාදාගෙන හමුදා බටපිරිස් ඔවුන් වෙත එම වළක්වා තිබුණා. සිරවේ සිට සිවිල් ජනතාව බේරා ගැනීම සඳහා පස්බැම්මක්ද බිඳ දැමීමට සිදුව තිබු අතර මේජර් ගමගේ ඇතුළු කණ්ඩායම සූක්ෂමව කලබුවහරහ ගොස් පස්බැම්ම බිඳ සිවිල් වැසියන් බේරා ගනිද්දී ත්‍රස්තවාදීන් එල්ල කළ ප්‍රහාර අතර
ගමගී විරුවා සිය අවසන් හුස්ම වාතලයට මුසු කරන තුරුම අභීතව සටන් කරමින් හැකිතරම් සිවිල් වැසියන් ප්‍රමාණයක් බේරාගත් අතර 2012 මැයි මාස 19 වෙනිදා පරම වීර විභූෂණ සම්මානය හිමි වුණා විශේෂ බලකායෙන් බිහි වුණු එකම හමුදාපතිවරයා 1983 ජූනි 23 වෙනිදා ඉංජිනේරු බලකායට එක්වුණු මහේෂ් සේනානායක 1989 වසරේ විශේෂ සේවා බලකායට අන්තර් රෙජිමේන්තු හෝමාරුවක් ලබා ගත් අතර පසුව ක්‍රමයෙන් හමුදා සේවයේ ඉහළට ගිය මහේෂ් සේනානායක 2017 ජූලි 4 වෙනිදා හමුදාපතිවරයා වශයෙන් උසස් වීමක් ලැබුව අතර වසර දෙකක් පමණ එම නිලයේ රාජකාරී කළ මහේෂ් සේනානායක 2019 අගෝස්තු 21 වෙනිදා විශ්‍රාම යන විට ජෙනරාල් නිලය දක්වා උසස් වී සිටියා. ඉතින් යාළුවනි අපි අද කතා කළේ ශ්‍රී ලංකා විශේෂ බලකාය ගැනයි. ඉතින් මේ වගේ දැනුමින් පිරි වීඩියෝ බලන්න ඔයාලත් කැමති නම් අදම අපේ YouTube නාලිකාව subscribe කර bell button එක on කරලා තියාගන්න. තවත් මේ වගේ සුවිශේෂී වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන් අදට අපි ඔයාලගෙන් සමු ගන්නවා. ඔබට සුබම සුබ දවසක්.